ප්‍රියසෙවන YouTube channel එකේ තවත් එපිසෝඩ් එකකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ Kia Picanto Sport කියන මෝටර රථය. ඉතින් මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ මෝටර රථය අපි ලබා දුන්නට කාසෝන් ලංකා ආයතනයේට. ඉතින් එයාලගේ outlets තියෙනවා Kandy සහ Colombo. ඉතින් bumper to bumper 6 months warranty එකක් දෙන ආයතනය තමයි කාසෝන් ලංකා කියන්නේ. ඉතින් ඔයාලට වාහනයක් ගන්න ඉන්න කෙනෙක් නම් බලන කෙනෙක් නම් අනිවාර්යෙන් 100%ක් විශ්වාස කරලා යන්න පුළුවන් තැනක් තමයි කාසෝන් ලංකා ආයතනය කියන්නේ. ඉතින් එයාලට ස්තුතිවන්ත වෙන ගමම්ම අපි අද අපේ රිවිව් එකට යමු. ඉතින් Picanto කායක නිපදවන්නේ දකුණු කොරියාවේ තියෙන Kia සමාගම විසින් ඔයාලා දැනටවත් දන්නවා Picanto කියන්නේ ලංකාවේ ගොඩක් දැන් සාමාන්‍යයෙන් දකින්න පුළුවන් වාහනයක්. ඉතින් ඒ වගේම Kia වාහන ඇත්තටම රිලයබල් ඒ වගේම එෆිෂන්ට් ඒ හින්දා එයාලගේ පොපුලාරිටි එක ගොඩක් වැඩිලා තියෙනවා මේ මෑත කාලේදී. ඉතින් ඒ වගේම මේ කායක ගැන කතා කරොත් දැනට ජෙනරේෂන්ස් තුනයි ඇවිල්ලා තියෙන්නේ. 2004 ඉඳලා 2010 වෙනකන් ෆස්ට් ජෙනරේෂන් එකක්, 2011 ඉඳලා 2017 වෙනකන් සෙකන්ඩ් ජෙනරේෂන් එකක්, 2007 ඉඳලා මේ දක්වා මේකේ තර්ඩ් ජෙනරේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ විස්තර පොඩ්ඩක් දැනගත්ත හින්දා අපි මේකේ වැඩිදුර විස්තර ගැන බලමු. මේ ඔබේ වාහන සීනි සැබෑ කරන ලංකාවේ එකම සෙවන ප්‍රිය සෙවන සමගින් මම චානුක වික්‍රමසිංහ. අනුහතක ටෝක්යක් මේ එන්ජින් එකේ ලබා දෙනවා. ඉතින් මේකේ ට්‍රාන්ස්මිෂන් ගැන කතා කරොත් මේකේ ඔප්ෂන් දෙකක් තියෙනවා. මැනුවල් එක ගත්තොත් ඔයාලට 5 ස්පීඩ් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එකක් ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේකේ එනවා වගේ 4 ස්පීඩ් ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ලිටර් 35ක ටැංකියක් තියෙනවා. මේකේ ෆියුල් එෆිෂන්සි ගැන කතා කරොත් සාමාන්‍යයෙන් සිටි එකේ ඔයාලට ලීටර් කිලෝමීටර් 10ක් 15ක් වගේ කරගන්න පුළුවන්. ඉතින් අවුට් ස්ටේෂන් වගේ යනවා නම් දුර දුවනවා නම් ඔයාලට සාමාන්‍ය 15ක් 16ක් කරගන්න පුළුවන්. ඉතින් හොඳ ෆියුල් කන්සම්ප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒකත් ඔයා එලවන විදිහ අනුව තමයි තීරණය වෙන්නේ. ඉතින් ඔයාලට සමහරවල්ලාට ඊට වඩා අපි මේ ටෙස්ට් කරපු ෆිගර්ස් අපි කියන්නේ. ඉතින් ඔයාලට ඊට වඩා සමහරවල්ලාට හොඳ ෆියුල් එෆිෂන්සි එකක් ගන්න පුළුවන් වෙයි. ඔයා හරීම ජෙන්ටල් නම් ඔයාගේ ට්‍රොටල් එකත් එක්ක. ඉතින් ඔයා තමයි මේකේ ෆියුල් කන්සම්ප්ෂන් ගැන කියන්නේ. ඉතින් මේකේ සර්විස් එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් ඉතින් 25000ක් විතර යනවා එක ෆුල් සර්විස් එකකට. ඉතින් ඔයා තමයි මේකේ මේන්ටෙනන්ස් පැත්තෙන් අපිට කතා කරන්න තියෙන්නේ. එහෙනම් අපි මේකේ එක්ස්ටීරියර් පැත්තට යමු. රයිට්, මේකේ එක්ස්ටීරියර් පැත්තට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මේක සාමාන්‍ය Picanto වල පොඩ්ඩක් වෙනස්. සාමාන්‍ය Picanto එකට වඩා ගොඩක් වෙනස්කම් තියෙනවා මම ඒවා කියන්න. මුලින්ම පටන් ගමු අපි හෙඩ්ලයිට් එක. ඉතින් හෙඩ්ලයිට් එකේ සාමාන්‍ය normal හැලජන් හෙඩ්ලයිට් එකක් තමයි සාමාන්‍ය Picanto එකේ. නමුත් මේ ස්පෝර්ට් trim එකට ඔයාලට blacked out LED ලයිට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක අර අනිත් එකට වඩා ලොකු ස්ටෙප් එකක් ඉස්සරහින් ඉන්නේ. ඉතින් ඒ වගේ අපිට මෙතනින් බලා ගන්න පුළුවන් අපි වගේ රෙන්ච් ඇවිල්ලා තියෙනවා. මේ ඔක්කොම ඇරලා නැහැ. මෙතනින් යට ටික විතර ඇරලා තියෙන්නේ. මේ ඔක්කොම අර යන් ස්පෝර්ටි විදියට ඒ ලුක් එකෙන් තමයි ගොඩක් ලට හදලා තියෙන්නේ. ඉතින් මෙතනිනුත් අපිට යාවෙන්ස් බලා ගන්න පුළුවන් මේ දෙකෙන්ම. මේකේ normal trim එකත් එක්ක තියෙන ලොකු වෙනසක් තමයි normal trim එකේ සාමාන්‍ය fog lights එන්නේ දෙපැත්තේ. නමුත් මේකේ fog lights එන්නේ දෙපැත්තේ නෙවෙයි. මේකේ මේ ඉස්සරහට තමයි fog light ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ මේ වගේ red stripe එකක් ගිහින් තියෙනවා මැදින්. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් මේ ඉස්සරහ grill එකේ ලොකු වෙනසක් තියෙනවා. මේ ඩිසයින් එක normal Picanto එකේ එන්නේ නැහැ. ඒ වගේම අපිට පිටිපස්ස දෙපැත්තෙන් ඇවිල්ලා තියෙනවා නිකන් Airvents වගේ. ඒක නිකන් ස්ටයිලිෂ් අයිටම් එකක්. ඒකෙන් මුකුත් වෙන්නේ නැහැ. ඇත්තට මේක aerodynamically මුකුත් මේක හකට වෙන්නේ නැහැ. නමුත් මේකේ පෙනුමට ලස්සන ලුක් එකක් ඇවිල්ලා තියෙනවා ඒකෙන්. ඉතින් ඒ වගේ මේකේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක ගැන කතා කරොත් මේක මිලිමීටර් 151 ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා. ඉතින් හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක මේ වාහනේ සයිස් එකයි මේ වාහනේ වීල් බේස් එක අනුව බලනකොට ඉතින් ලංකාවේ තියෙන සාමාන්‍ය පාරක බලනකොට දාගෙන යන්න පුළුවන්. මේ යටව දෙන කිසි ප්‍රශ්නයක් මේ කායකේ එන්නේ නැහැ. මේකේ සයිඩ් එකට ආවම
මේ ස්පෝර්ට් ට්‍රිම් එකේ තියෙන තව වෙනසක් තමයි normal car එකේ එන alloys නෙමෙයි මේකේ එන්නේ. මේකේ එන්නේ මෙන්න මේ dark color මේ alloy wheel set එක. ඉතින් මේක ඉස්සරහට ventilator disc brakes ඇවිල්ලා තියෙනවා, පිටිපස්සට ඇවිල්ලා තියෙන drum brakes. ඉතින් මේකේ suspension ගැන කතා කරොත් මේකේ ඇවිල්ලා තියෙන්නේ independent McPherson suspension system එකක් ඉස්සරහට, පිටිපස්සට ඇවිල්ලා තියෙන්නේ semi independent coil spring suspension system එකක්. මේක පිටිපස්සට ආවම මෙන්න මේ වගේ line එකක් ගිහින් තියෙනවා car එක පුරාවටම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපේ automatic mirrors එහෙම තමයි ඇවිල්ලා තියෙන්නේ. කායකේ දොර වුණත් ඕපන් කරගන්න පුළුවන්. අපිට හොඳට ඉඩ තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ නැග ගන්න. හොඳට ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. පිටිපස්සට ආවත් පිටිපස්සත් එහෙම තමයි. ඉතින් ඔයාලට තේරෙනවා මේකේ මේ කායක පොඩියට හදලා මේ හැමදේම මේකට accommodate කරන්න cabin space එකයි හැමදේම මේක ගොඩක් පස්සට අරන් තිනවා. එතකොට යාළුවා ගොඩක් කැප කරලා තියෙනවා. boot space එක ඔයාලා බලා ගන්න පුළුවන් මේ දොර ඉවරන තැනයි කාර් එකේ ඉවරන තැනයි අතර කොච්චර පොඩි දුරක්ද තියෙන්නේ කියලා. ඉතින් මේකේ පිටිපස්සට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය පිකැන්ට් එකේ එන lights නෙවෙයි එන්නේ මේ sport trim එකක් වෙනස් lights තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේම පල්ලෙහාට ආවම අපිට බලා ගන්න පුළුවන් මේ වගේ අර ලස්සනට vents දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒවා ඇත්ත vents නෙවෙයි, fake vents, functioning vents නෙවෙයි. නමුත් මේ කාරකට ලොකු look එකකින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට reflectors බලා ගන්න පුළුවන්. එතන ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඒ වගේ reverse lights අපිට යට ඇවිල්ලා තියෙන්නේ. තව ලොකු වෙනසක් තමයි මේකේ තියෙන. මේකේ dual exhaust ඇවිල්ලා තියෙනවා. actual dual exhaust මේ කාරකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේකේ original body kit එකටම diffuse එකක් ඇවිල්ලා තියෙනවා මේ ස්පෝර්ට් ට්‍රිම් එකට. ඉතින් මේකේ බූට් එක ඕපන් කරලා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් මේ වගේ උඩ පොඩි ෂෙල්ෆ් එකක් තියෙන ඕන දෙයක් දාගන්න. ඉතින් ලොකු ලිප් එකක් තියෙනවා. ඉතින් මෙතනින් මුකුත් ඇදලා දාගන්න කරන්ට් එකක් අමාරුයි. නමුත් මේකේ ඇතුළට ගියාම හොඳ ස්පේස් එකක් ඇවිල්ලා තියෙනවා. මේකේ ස්පේස් එක ගැන හරියටම කතා කරලා ලීටර් 200ක ස්පේස් එකක් මේකේ තියෙනවා. ඉතින් ලොකු ස්පේස් එකක් නෙවෙයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ පොඩි කැපකිරීම් කරන්න වෙලා තියෙනවා ස්පේස් එක මත. මොකද මේ කාර් එක හරියම කම්පැක්ට් කාර් එකක්. මේ හැමදේම accommodate කරන්න මේ කාර් එකේ එහෙම පොඩි කැපකිරීම් කරලා තියෙනවා. ඉතින් බූට් එකත් ඒ කැපකිරීම් කරපු එක කම්පාර්ට්මන්ට් එකක් ඉතින් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට tethering points මුකුත් ඇවිල්ලා නැහැ. අපිට ලයිට් එකක් ඇවිල්ලා තියෙනවා. එක ලයිට් එකක් එක පැත්තක විතරක්. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ලොකු එළියක් නැති වුණාට අපිට ඕන දෙයක් රැට දාන්න කරන්න එළිය ඒකෙන් එනවා. ඉතින් අපි එක්ස්ටීරියර් සහ බූට් එක බලපු හින්දා අපි මේකේ ඉන්ටීරියර් එක පැත්තට යමු. ඉතින් පිකැන්ට්ගේ ඉන්ටීරියර් පැත්තට ආවම අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍ය පිකැන්ට් වල වෙනස් දේවල් කිහිපයකුත් තියෙනවා මේකේ. ඉතින් මේකේ ඉන්ටීරියර් එක ඇත්තටම හොඳ ඉන්ටීරියර් එකක්. හැමදේම ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ කොස්ට් එක අඩු කරලා පාරිභෝගිකයට හොඳ ප්‍රොඩක්ට් එකක් දෙන්න තමයි යාළුවා බලාපොරොත්තු වෙලා තියෙන්නේ මේ වාහනේ. ඉතින් කොනක ඉඳලා ගත්තොත් අපිට අපේ ෂටර් කන්ට්‍රෝල්ස් ඒ වගේ මිරර් කන්ට්‍රෝල්ස් ඔක්කොම අපේ දොරේ තමයි ඇවිල්ලා තියෙන්නේ. ලොක් අන්ලොක් බටන්ස් ඔක්කොම දොරේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට හොඳ ලස්සනට clear gauge cluster එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් analog තමයි ඇවිල්ලා තියෙන්නේ අපේ RPM gauge එකයි speedometer එකයි. අයව අනිත් ඔක්කොම අපිට බලා ගන්න පුළුවන්. සහ අපේ fuel meter එක සහ temperature gauge එකත් අපිට analog කරලා තියෙනවා. අනිත් සියලුම දේවල් අපිට digital ඇවිල්ලා තියෙනවා. ඉතින් අනිත් ඔක්කොම indicators අපිට බලා ගන්න පුළුවන් වෙනම indicate කරනවා. ඒ වගේ අපිට මැද digital screen එකක් තියෙනවා. ඒක color screen එකක් නෙවෙයි. අපේ details වාහනේ සියලුම details ඉතින් බලා ගන්න පුළුවන්. අපි normal වගේ cluster එක දැකලා තියෙනවා. අපේ fuel consumption එක, trip details වගේ හැමදේම මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ කායක තියෙන විශේෂත්වයක් තමයි මේක normal pickup එක වගේ නෙවෙයි. මේකේ flat bottom steering wheel එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ වගේ glossy finish එකක් ගිහින් තියෙනවා කායක පුරාවට. මේක steering wheel එකෙත් බලා ගන්න පුළුවන්. ඒක විශේෂ දෙයක්. ඒ වගේම මේකේ වම් පැත්තෙන් අපේ media controls වගේක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක normal pickup එකේ නෑ. ඉතින් මේ controls වල තියෙන මේ layout එකත් මේකේ වෙනස්. normal කෙනෙක් වගේ නෙවෙයි. ඉතින් වගේ මැදට ආවම අපිට normal original factory එන infotainment system එක තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට අවශ්‍ය නම් ඉතින් මේක මාරු කරගන්න පුළුවන් වෙන එකට. ඉතින් වගේම AC controls ඔක්කොම අපිට manual controls තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට hard buttons සහ knobs තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරිම ලේසි, හරිම පහසුයි අපේ AC control කරගන්න. අපේ AC vents උනත් අපිට ලේසියෙන් හරවලා කරලා ඕන පැත්තකට හරව ගන්න පුළුවන්. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට බලා ගන්න පුළුවන් 12 volt output එකක් මේක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම aux in එකක් සහ USB input එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට pen එකක් ගහන්න පුළුවන්. අපිට ඕන aux in එකක් ගහන්න පුළුවන්. ඒ වගේම 12 volt out එකෙන් අපිට ඕන දැන් charge කරගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඒක තව හිස් ඉඩකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් after market වාට මොකද high කරගන්න ඕන නම් එතන වාට available ඒ දේ high කරගන්න. ඉතින් තව මේකේ interesting දෙයක් තියෙනවා පොඩ්ඩක් පෙන්නන්න. ඉතින් ඔයාලා දන්නවා මේක හරිම පොඩි කායක. ඉතින් ලොකු space මේ කායකේ හැමතැනම නැහැ. මෙතන හරිම ඉන්ට්‍රස්ටිං මේක මෙයාලා හදලා තියෙන විදිහ අපිට දැන් අවශ්‍ය දෙයක් දාගන්න පුළුවන් ඉඩ කඩ මෙතන තියෙනවා. නමුත් අපිට මෙතනින් වතුර බෝතලයක් කොෆි මග් එකක් වගේ මුකුත් දාගන්න බෑ. අපිට අවශ්‍ය නම් මෙන්න මේ බටන් එක පුෂ් කරාම මෙන්න මේ කප් හෝල්ඩ් එක එළියට එනවා. ඒතකොට අපිට ඕන බෝතලයක් අපිට එහෙට මෙහෙට යන්න තු දාගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය නැති වෙලාවට අපිට ඒක අයින් කරලා ඒ ස්පේස් එක වෙන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරිම ඉන්ටෙලිජන්ට්ලි හිතලා තියෙනවා ඒ වගේ දේවල් මේ කායක හදද්දී මේ කායක හදපු ඉන්ජිනියර්ස්ලා. ඉතින් අපිට normal gear lever තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට D1, D2, D3 කියලා අපිට options උත් තියෙනවා. අපිට අවශ්‍ය නම් අපි පාවිච්චි කරන්න පුළුවන්. ඔය කඳු යන වෙලාවට කඳු පල්ලම් බහින වෙලාවට වගේ.
ස්ටෝරේජ් පේජ් ගැන කතා කරද්දී මේකේ ඩෝබින්සලා ඇවිල්ලා තිනවා සාමාන්‍ය මිලිටර් 500 වගේ වතුර බෝතලයක් දාගෙන යන්න පුළුවන් තව අමතර ඉඩක් ඇවිල්ලා තිනවා දෙපැත්තම එහෙමයි. ඉතින් අපි ග්ලව් කම්පාර්ට්මන්ට් එකට ගියාම මේ කාර් එකේ සයිස් එකත් එක්ක බලනකොට ඇත්තටම ඇලියන් ප්‍රීමියර් වගේ වාහන වලින් සයිස් එකේම ග්ලව් කම්පාර්ට්මන්ට් එක මේ කාර් එකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකෙන් තව විශේෂ දෙයක් තමයි මේකේ අර රතු පාට ට්‍රිම් එකක් ගිහින් තියෙනවා වාහනේ පුරාණ බලන්න පුළුවන් දොරවල් වල සහ සීට් වල බලා ගන්න පුළුවන් පිටිපස්ස දොරවල් වල පිටිපස්ස සීට් වලත් ඒ ට්‍රිම් එකම තියෙනවා. ඉතින් මේකේ සාමාන්‍ය කාරකට පොඩ්ඩක් වෙනසකට පොඩ්ඩක් නෙවෙයි ලොකු වෙනසකට තියෙන්නේ මේක සීට්ස් බකට් සීට්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් අර අපිව එක තැන රඳව ගන්නවා අපිට එහෙට මෙහෙට යන වැඩිය පෙරලෙන්නේ අපි බංකුවක් ගත්තොත් අපිට එහෙට මෙහෙට විසි වෙන්නේ මේ සීට්ස් අපිව එක තැන තියාගන්නවා. ඉතින් ඕව තමයි ඇත්තටම පිකැන්ට් එක ඉස්සරහ ගැන කියන්න තියෙන්නේ. අපි එනම් බලමු මේකේ පිටිපස්ස කොහොමද කියලා. ඉතින් පිකැන්ට් එකේ පිටිපස්සට ආවම අපිට හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. ඉතින් මම අඩි 6 උස පුද්ගලයෙක් නමුත් මටත් කිසි ප්‍රශ්නයක් යන්න පුළුවන්. හොඳ ලෙග් රූම් එකක් තියෙනවා, හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. මේ කායගේ සයිස් එකත් එක්ක බලනකොට ඇත්තටම ප්‍රමාණවත් මිනිස්සුන්ට කරදරයක් නැතුව සැප පහසුර ගමනක් යන්න පුළුවන් කාර් එකක් කියලා කියන්න පුළුවන් මේ කායක. ඉතින් සීට්ස් උනත් හරිම කම්ෆර්ටබල්. අපිට ඩ්‍රයිවර් සීට් එක පිටිපස්ස සහ පැසෙන්ජර් සීට් එක පිටිපස්සේ මේ වගේ ස්ටෝරේජ් ඒරියාස් දෙකක් ඇවිල්ලා තිනවා. මේකේ පොඩි අවාසියකට තියෙන්නේ මේකේ පිටිපස්සේ දොරවල් වල කිසිම ස්ටෝරේජ් ස්පේස් එකක් ඇවිල්ලා නැහැ. ඉතින් අර කැබින් ස්පේස් එක වැඩි කරලා මේකේ යන පුද්ගලයන්ට හොඳ ඉඩ කඩක් ලබා දෙන්න කැප කරපු එක ඒරියා එකක් තමයි මේ දොරවල් වල ස්ටෝරේජ් ඒරියා එක. ඒ වගේ මේකේ නෝමල් පිකැන්ට් එකේ නැති චූටි හෙඩ් රෙස්ට් දෙකක් ඇවිල්ලා තිනවා පිටිපස්සෙන්. දුර ගමනක් වගේ යද්දි තමගේ බෙල්ලට අපහසු නම් පොඩ්ඩක් හාන්සින්. ඉතින් ඇත්තටම මේක ප්‍රයෝජනවත්. ඒ වගේ පිටිපස්සේ අපිට මොනවා හරි දාගෙන යන්න පුළුවන්. මෙතන අපිට ලේසියෙන්ම ඇක්සස් කරන්න පුළුවන් ඉඩ තියෙනවා. ඉතින් දැනට මේකේ ටිෂු බොක්ස් එකක් තියෙනවා. ඉතින් තව මොනවා හරි ඔයාලට ඕන දෙයක් තියෙනවා නම් මේක දාගෙන යන්න පුළුවන්. ලේසියෙන්ම ඇක්සස් කරන්න පුළුවන්. විශේෂයෙන්ම කෑම වගේ දේවල් ලොකු ට්‍රිප් එකක් වගේ යද්දි. ඉතින් මේක ෆ්‍රන්ට් වීල් ඩ්‍රයිව් කාර් එකක් හින්දා අපිට ෆ්ලෝ හම්ප් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මැද යන කෙනෙකුට උනත් කිසිම අපහසුවකින් තොරව යන්න පුළුවන්. නමුත් මේකේ 3 දෙනෙක් දැම්මොත් පොඩ්ඩක් ඉඩ කඩ අඩු වෙන්න පුළුවන්. ඉතින් ඕවා තමයි මේකේ ඉන්ටීරියර් එක ගැන කියන්න තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් එනම් ඩ්‍රයිව් කරලා බලමු. ඩ්‍රයිව් කරන එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා පිකැන්ටෝ එකේ. ඔන්න පිකැන්ට් එක එලවන්න ගත්තාම ඉස්සෙල්ලම ෂෝක් කාර් එකක්, පොඩි කාර් එකක්. ඉතින් මට හුරු මොකද මහ ලොකු කාර් එකක් පදින කෙනෙක් නෙවෙයි. මේකේ හොඳ විසිබිලිටි එකක් තියෙනවා. ඉස්සරහා විසිබිලිටි එක ඇත්තටම හොඳයි. මම එක්ස්පෙක්ට් කරේ නැහැ මෙච්චර හොඳ විසිබිලිටි එකක් මේකේ තියෙයි කියලා ඉස්සරහට. පිටිපස්සේ විසිබිලිටි එකත් ඇත්තටම හොඳයි. මේකේ හැච්බැක් එකක් හින්දා හොඳ වයිඩ් වින්ඩෝ එකක් තියෙනවා පිටිපස්සේ. ඉතින් අපිට හොඳට පිටිපස්සේ එනවා ඔක්කොම පේනවා. රිවර්ස් කරන්න ගන්න වුණත් පොඩි තැනක හරිම ලේසි. මේ කාර් එකේ තව මම දැන් මේ මහා පාට හරවපු වෙලාවේ මට දැනෙච්ච ස්පෙෂල්ම දෙයක් තමයි මේකේ ටර්නින් සර්කල් එක හරිම පොඩි. ඒ කියන්නේ අපිට ඕන පොඩි තැනක මේක හරවලා යූටර්න් එකක් ගහලා ගන්න පුළුවන් ඕන පොඩි පාරක. දෙපැත්තේ මිරර්ස් දෙකත් සාමාන්‍ය සයිස්, පොඩිත් නෑ ලොකුත් නෑ. ඒක සාමාන්‍ය සයිස් කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඇඟට පහසුකුත් හරි පහසුයි, අපහසුකුත් නෑ. මේකේ අර බකට් සීට්ස් එන හින්දා හරියම වංගුවෙම ගද්දි අපිව දෙපැත්තට පෙරලෙන්නේ කරන්නේ එහෙම නෑ. මේක තව දෙයක් කියන්න ඕනේ මේකේ 6 ස්පීකර් සවුන්ඩ් සිස්ටම් එකක් එන්නේ. ඉතින් හරිම ක්වොලිටි සවුන්ඩ් සිස්ටම් එකක් තියෙන්නේ මේකේ. ඒ කියන්නේ අර අපි දකින B&O වගේ ඒ වගේ සවුන්ඩ් සිස්ටම් නෙවෙයි. නමුත් නෝමල් කියා සවුන්ඩ් සිස්ටම් එකක් එන්නේ. නමුත් ඒක ඇත්තටම ප්‍රමාණවත්. ඉතින් මේකේ තියෙන ක්ලැරිටි එක මං හිතන්නේ සාමාන්‍ය මිනිස්සෙකුට දැනෙයි කියලා වෙනසක්. ඒ කියන්නේ හොඳ ක්වොලිටි සවුන්ඩ් සිස්ටම් එකයි මේකයි ලොකු වෙනසක් සාමාන්‍ය මිනිස්සෙකුට දැනෙන්නේ නැති වෙයි. සස්පෙන්ෂන් අතින් ගත්තමත් හොඳට වලවල් ඇබ්සෝබ් කරගන්නවා කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳ කම්ෆර්ටබල් රයිඩ් එකක් තියෙන්නේ. ඉතින් මේ මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකකින් අපිට ලේසියෙන්ම අපේ මීඩියා කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම අපේ ඇහැ ඉවතර ගන්න ඕනේ නැහැ පාරෙන්. අපිට අපේ හાર્ඩ් කන්ට්‍රෝල්ස් එන හින්දා AC වලට ඒවත් ලේසියෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. තව දෙයක් මේ කාර් එකට නැග්ගට පස්සේ මට අමුත්තක් දැනුන්නේ නැහැ. දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා අපි සාමාන්‍ය හුරු නැති කායකට අලුත් කායකට නැග්ගට පස්සේ අපි ඉගෙන ගන්න ඕනේ මොනවද කොහෙද තැන් තියෙන්නේ. කියන්නේ මේකේ බටන්ස් කොහෙද තියෙන්නේ, මේකේ ඔප්ෂන්ස් කොහෙද තියෙන්නේ, මේකේ අපි AC කන්ට්‍රෝල් කරන්නේ කොහොමද, අමාර ට්‍රිප් ඩීටේල්ස් බලා ගන්න නම් මම මොකද කරන්නේ වගේ අපි දේවල් දැනගන්න ඕනේ. නමුත් මේ කාර්යයට නැග්ගට පස්සේ හැමදේම නිකන් හැමදාම මම එලවපු කාර්යයක් වගේ හරිම කම්ෆර්ටබල්. ඒ කියන්නේ මම දන්නවා ටක් ගාලා ලේසියෙන් මට AC කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මගේ ට්‍රිප් ඩීටේල්ස් බලා ගන්න නම් මම මේ ට්‍රිප් බටන් එක ගිහුවට පස්සේ මේ ට්‍රිප් කියලා ලියලාම තියෙනවා. ට්‍රිප් බටන් වල මට ඩීටේල්ස් දැනගන්න පුළුවන් සහ මගේ ෆියුල් කන්සම්ප්ෂන් ඩීටේල්ස් ඒ වගේ හැමදේම දැනගන්න පුළුවන්. ඒ වගේම අපේ ඇනලොග් ගේජස් එන්නේ. ඉතින් ඇනලොග් ගේජස් හරිම ක්ලියර්. ඩිජිටල් වගේ නෙවෙයි. ඕන මිනිස්සුත් දන්නවා මේකෙන් මොකක්ද කියන්නේ. ඉතින් ඒ වගේ හරිම කොම්ප්ලිකේටඩ් නැති සිම්පල් වාහනයක්. අපිට අවශ්‍ය ඔක්කොම ඔප්ෂන්ස් තියෙනවා මේක. අපිට AC තියෙනවා, අපිට මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් තියෙනවා, අපිට අවශ්‍ය ඉන්ෆර්මේෂන් ඔක්කොම දෙන්න අපිට පොඩි ඩිජිටල් ස්ක්‍රීන් එකක් තියෙනවා. ඒ වගේම අපේ ක්ලියර් ගේජස් තියෙනවා. ඉතින් ඒ වගේ අපිට අවශ්‍ය ඔප්ෂන්ස් ඔක්කොම තියෙන හරිම පොඩි කම්පැක්ට් කාර් එකක්. ඉතින් මේකේ අර පොඩි හරි ෂෝට් කම් එක කියන්නේ අපිට අවාසියක් වගේ දැනෙනවා නම් තියෙන්නේ
මේකේ තියෙන මේ ඉඩ කඩ තමයි. ඒ කියන්නේ පොඩ්ඩක් කැප කරලා තියෙන කැබින් ස්පේස් එක උනත් මහා ලොකු ඉඩක් නැහැ. නමුත් අපිට අතපය දිග ඇරලා පහසුවෙන් ගමනක් යන්න පුළුවන්. අවශ්‍ය තියෙන. ඉතින් අපි පිටිපස්සේ බූට් ස්පේස් එක වගේ විශේෂම ගත්තම ඉඩ ගොඩක්ම අඩුයි. මොකද එහෙන් තමයි ගොඩක් කැප කරලා තියෙන්නේ මේ කායකට. මේකේ වාසි ගත්තම ඕන තැනක දාන්න පුළුවන්. ටවුන් එක වුණත් ට්‍රැෆික් එක යනකොට උනත් හරිම ලේසි. ඉතින් අනිත් වාහන වගේ නෙවෙයි. අපිට ලේන් එක යද්දි ලේන් එකේ දෙපැත්තෙනුත් අපිට ඕන තරම් ඉඩ තියෙනවා මේ වාහනේ යන්න බය නැතුව. ඉතින් ඔය වගේ ඇඩ්වාන්ටේජස් ගොඩක් තියෙනවා. ඉතින් මේකේ තව ඉතින් අපි දන්න හැමෝම දන්න ඇඩ්වාන්ටේජ් එක තමයි මේකේ හොඳ ෆියුල් කන්සම්ප්ෂන් එකක් තියෙනවා. ඉතින් අපි ඒලවන විදිහම තමයි මම ආයෙත් හැම වෙලෙම මම කියද්දි කියනවා ෆියුල් කන්සම්ප්ෂන් එක ගැන කියද්දි ඉතින් අපි සමහරවිට අපි බයිනවා වාහන අරගෙන ඔයාලා මෙහෙම කියනවා මෙහෙමයි මේක එච්චර කරනවා කියලා කරන්නේ අපි එලවන විදිය අනුව තමයි සමහරවිට දැන් 15ක් කිව්වොත් සමහර මං එල විදියට මට 17ක් කරගන්න පුළුවන් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඇඩ්වාන්ටේජස් තියෙනවා මේ කාර් එකේ. ඉතින් ඔයාලා මේ කාර් එක ගන්න හිතන් ඉන්නවා නම් අපේ වර්ඩික්ට් එක මේක ඇත්තටම හොඳ කාර් එකක්. බය නැතුව ගන්න. නමුත් ගන්න කාර් එක විශ්වාසී තැනකින් ගන්න. ඉතින් ඒක තමයි අපි කියන්න තියෙන්නේ. ඉතින් රියසෙවනි අපේ අදහස නම් මේක ඇත්තටම හොඳ වාහනයක්. ඉතින් මේ වගේ හොඳ වාහනයක් අරගෙන ලබන සතියේත් එන බලාපොරොත්තුෙන් අපි අදට යනවා. මේ ඔබේ වාහන සීනි සැබෑ කරන ලංකාවේ එකම සෙවන රියසෙවන සමගින් මම චානුක.